හරි. එතකොට Python ශ්‍රිත තුලට අපිට parameters නැත්නම් පරාමිතීන් ඇතුළත් කරන්න පුළුවන් කියලා කිව්වා මේ ශ්‍රිතයේ නමට පසුව තියෙන වරහන තුලට ඒ අදාළ විචල්යන් ඇතුළත් කරලා අපිට අගයන් ඇතුළත් කරන්න ඕනේ ආදානයන් ලබා දෙන්න ඕනේ විචල්යන් නැත්නම් variable names ටික මේ parenthesis ඇතුළේ එහෙම නැත්නම් වරහන ඇතුළේ දැම්මට පස්සේ අපි ෆන්ක්ෂන් එක කෝල් කරනකොට මෙන්න මේ වගේ ෆන්ක්ෂන් එක කෝල් කරනකොට ඒ parameters වලට අදාළ අගයන් අපි ලබා දෙන්න ඕනේ. ලබා දීලා අපිට ෆන්ක්ෂන් එකෙන් අදාළ ප්‍රයෝජනෙ ගන්න පුළුවන්. එතකොට ඒ විදිහට ක්‍රියාත්මක වෙන default parameter values එහෙම නැත්නම් පෙරනිමි පරාමිතීන් පෙරනිමි පරාමිතීන් නැත්නම් default parameters කියන එක ගැන තමයි දැන් කතා කරන්න යන්නේ. එතකොට if we call the function without parameter අපි ෆන්ක්ෂන් එකකට parameters නැතුව call කරොත් it uses the default value ඒ ෆන්ක්ෂන් එක default value එකක් ක්‍රියාත්මක කරනවා default value එකක්. The following examples show how to use the default parameter value. Default parameter value එකක් දෙන්නේ කොහොමද කියන එක ගැන මේ උදාහරණය කියනවා. අපි කෝඩ් එක ඇසුරෙන් බලමු. def ඔන්න ෆන්ක්ෂන් එකක් define කරනවා. ෆන්ක්ෂන් එකේ නම my function. මේකේ දාලා තියෙනවා country equal ශ්‍රී ලංකා කියලා. parenthesis ඇතුලේ එහෙම නැත්නම් වරහන් ඇතුලේ දාලා දෙනවා country equal ශ්‍රී ලංකා. එහෙනම් මේ ශ්‍රී ලංකා කියන text එක මේ country කියන variable එකට assign වෙනවා මෙතනදී. colon එක. print I am from කියන text එකත් එක්ක plus country. country කියන variable එක. I am from කියන text එකත් එක්ක text plus country. ඔය තමයි function එකේ definition එක. function definition. function එක call කරනවා my function Sweden කියලා. එතකොට මේ Sweden කියලා දෙන value එක මේ country කියන variable එකට assign වෙනවා. එතකොට ඒක එනවා මෙතෙන්ට. I am from එක country එක Sweden කියලා මෙන්න මේ විදිහට I am from Sweden. ඊට my function India my function කියලා parameter එක දෙනවා function එක call කරනලාදී India කියලා. එතකොට I am from India කියලා ඒක print වෙනවා. ඊළඟට my function කියලා parameter එකක් දෙන්න නැතුව ඉන්නවා. අන්න ඒ වෙලාවේදී country කියන variable එකට parameter එකට value එක විදිහට මෙතන මේ function එක define කරන වෙලාවේදී දුන්න variable එක assign වෙනවා. default value එකක් විදිහට. අන්න ඒකට තමයි default parameter කියලා කියන්නේ. එහෙනම් my function කියලා විතරක් දුන්නාම parameter එකට default parameter value එක add වෙලා I am from Sri Lanka කියලා එනවා. my function Brazil කියලා දුන්නාම I am from Brazil කියලා නැවත type වෙනවා. හරිද? output වෙනවා. එතකොට default parameter value කියන එක තමයි මෙතනදී පෙන්වන්න උත්සාහ කරන්නේ. එතකොට අපි function එක define කරන වෙලාවෙදී parameter එක ළඟ නැත්නම් අපි දෙන variable එකට value එකක් assign කරොත් function එක define කරන වෙලාවෙදී ශ්‍රිතය අර්ථ දක්වන වෙලාවෙදී අදාළ parameter එකට variable එකට value එකක් විදිහට අපි අගයන් ආදේශ කරනවා නම් ඒක default parameter value එකක් විදිහට අපිට function එක ඇතුලේ පාවිච්චි කරගන්න පුළුවන්. default parameter value එකක් විදිහට function එක ඇතුලේදී පාවිච්චි කරගන්න පුළුවන්. ඒක තමයි මෙතනදී අදහස් වෙන්නේ. හරි. එතකොට දැන් සාමාන්‍යයෙන් මේ වගේ program එකක් අපි තුමු boys school එක gender එකට male කියන එක ආදේශ කරන්න කියන එක අපිට පුළුවන් කෙලින්ම මෙතනදී අර default parameter එක විදිහට දෙන්න. එතකොට අපි දන්නවා ඒක ගොඩක් වෙලාවට යෙදෙන්නේ එකම නේද? gender එකට male කියන එක. එතකොට ඒක අපිට function එක call කරනලාදී දෙන්න ඕනේ නැහැ. default එක විදිහට එකකින් යන්න පුළුවන්. ඒක තමයි ඒ වගේ වාසි තියෙනවා මෙතනදී මේ default parameter values එක යනකොට. හරි. මම හිතනවා default parameter value කියන idea එකක් එන්නේ නැති කියලා. ඊට පස්සේ අපිට තියෙන function වල return values. functional value එකක් return කරන එක ගැන. හරි. අපි එතෙන්ට යමු ඊළඟට. මේක ලියා ගන්නකො. හරි. Python codes 1 කියන එකේ මම හිතනවා ඔයගොල්ලෝ print out අරගෙන නේද? petrol වල වගේ හරි. ඔයගොල්ලෝ කිව්වට පස්සේ කිව්ව සැනින් ඔයගොල්ලෝ print out අරගෙන මේකේ codes ටික ඔක්කොම ඉස්සලම උත්තර ලියලා ඊට පස්සේ ඒවා හරියද බලන්න Python programs ලියලා ඒ වගේ output එක අරගෙන ඔයගොල්ලෝ ලියපු ඒවත් එක match කරලා බලලා
රෙඩි වෙලා ඉන්න දැන් කියලා මම හිතනවා. හරි. එතකොට ඒ ඉන්නවා දැන් මේක ඩිස්කස් කරගෙන යනවා. කීපයක්. හරි. මෙතන explicit line joining වල example එකක් තමයි දුන්නේ. එතකොට x සමානයි 1 ධන ස්ලෑෂ් එක 2. එතකොට x වලට මෙතනදී assign වෙනවා. x වලට assign වෙන්නේ 3යි කියලා. y වලට 7යි කියලා. එතකොට print කරාම x, y 3 සහ 7. තුන කමා 7 කියලා print වෙනවා. මැද්දට ස්පේස් එකක් එනවා. හරි. ඊළඟට දෙවෙනි එකේ indentation and comment. a, b 2, 1 if a greater than b. හරි. if a greater than b, a greater than a2, b1, a greater than print කරනවා a. එතකොට ඒ වල තියෙන දෙක කියන එක print වෙනවා. else print b එහෙම එකක් වෙන්නේ නැහැ. print වෙනවා තරු ටිකක්. තරු 2යි 4යි 6යි 8යි 9යි. අන්න print වෙනවා. ඔකයි දෙවෙනි එකේ output එක. මොන හරි ගැටලු තියෙනවා නම් කියන්න. හරි. දෙවෙනි එකේ implicit line joining මේ 8 මේ සංගල වරහනක් දාලා තියෙන නිසා ඒක එහෙම් පිටින්ම මේ ටික print වෙනවා. මොකක් විදිහටද? dictionary එකක් විදිහට. මේක වෙන මෙහෙම print වෙනවා. ඊළඟට මේකේ functions වල global local variables යටතේ මේක ඔයගොල්ලෝ කරන්නේ නැතුව ඇති සමහර ලාවට. දැන් අපි functions කරා def sum. ඔන්න function එකක් define කරලා තියෙනවා sum කියලා. එයාගේ ඇතුලේ parameters නැහැ. global x කියන variable එක global කරලා තියෙනවා. global කරලා කියන්නේ function එක ඇතුලේ විතරක් නෙමෙයි. දැන් මේකේ function එක ඇතුලේ කිව්වොත් ඇවිල්ලා function එක ඇතුලේ මේ ටික. මේක function එක ඇතුලේ විතරක් නෙමෙයි මේක එළියටත් වළංගුයි. හරිද? either global x equal to 5, y equal to 8, total equal to x plus y. total වලට equal කරනවා x plus y. එතකොට return total. print sum කියන function එකට ඕන දැන් කතා කරාම sum කියන function එකට කතා කරලා කියනවා print වෙන්න කියලා. එතකොට මේකේ return කරන total එක return කරන්නේ ai කියලාද x 5යි y 8යි 13යි කියලා print වෙනවා. total එක 13යි කියලා print වෙනවා. ඊට අමතරව print කරනවා x වල. දැන් x global තියෙන නිසා හරි x global කියලා තියෙන නිසා x වල value එක 5 කියන එක print වෙනවා. print කරන්න ගියාම y ඉන්නේ function එක ඇතුලේ y ව එළියෙන් ගන්නෙ නෑ. ඔය මම කොටු කරලා තියෙන function එක ඇතුලේ y ව අඳුරනවා. හරි. එතකොට එළියෙන් y ව අඳුරන්නේ නෑ. එතකොට y ව print කරන්න පුළුවන්. අන්න එතනින් error එකක් එනවා. හරි. අපි බලමු කෝඩ් එක.
හරි එන්න ප්‍රෝග්‍රෑම් එක def sum global x x සමානයි 5යි y සමානයි 8යි dot සමානයි x plus y return dot ඊට පස්සේ ෆන්ක්ෂන් එකට කෝල් කරන ටික තියෙන ඒ ටික අපි වෙනම ටයිප් කරමු රන් කරනවා ඕන රන් මොඩියුල් එක රන් කරනවා රන් කරාට පස්සේ එරර් එකක් පෙන්නන්නේ නැහැ. එන්න රන් කරා එරර් එකක් පෙන්නන්නේ නැහැ. හරි. එහෙනම් දැන් print කරන්න sum එක. print කරන්න sum right. ඔන්න print කරනවා 13යි කියලා. ඒක හරි. ඊට පස්සේ print කරන්න x. ඒකත් හරි 5යි කියලා print වෙනවා. ඊට පස්සේ print කරන්න කියනවා y. ඔන්න එයා කියනවා name y is not defined කියලා. y මම දන්නේ නැහැ. දැන් මෙතන y වත් global x එකම global y කියලා දුන්නා නම් මේ function එක ඇතුලේ run වෙච්ච y ව එළියෙදිත් දානවා. දැන් දන්නේ නැත. ඒක තමයි global variable එකයි local variable එකයි වෙනස. local variable එක කියන්නේ function එක ඇතුලේ define කරනවා. define කරනවා කියන්නේ function එක ඇතුලේ දියාව ආදේශ කරනවා. function එක ඇතුලේ දියාව අඳුරනවා. function එකෙන් එළියට ආවට පස්සේ අඳුරන්නේ නැහැ. function එක ඇතුලේ කියන්නේ මම පෙන්වන්නේ ලකුණු කරලා නේද? function එක ඇතුලේ කියන්නේ function එකේ indent එක තුල මේ area එක. print කරන ටික මුලින්ම print කරන ටික ඒකට දුන්නා නම් බලමු. එහෙම එන්නේ නැහැ. මුල ටික run වෙනවා අවුලක් නැතුව. අපි දුන්නොත් එහෙම මෙතන ඉන්ටර්ප්‍රිටර් එකෙන් බලන්න පුළුවන් නම් print කරන්න sum print කරන්න x මෙතන Python වල තියෙන ඉන්ටර්ප්‍රිටර් එකනේ. ඒ ඉන්ටර්ප්‍රිටර් එකක් තියෙන නිසා මුල ටික run වෙනවා. අගට ආවට පස්සේ තමයි error එක පෙන්නන්නේ. බලන්න. බලමු. ඔව් error එක එන්නේ මෙතන මේ 13යි 5යි පෙන්නලා ඉවරලා තමයි error එක එන්නේ. මේ තියෙන කලින් පාරනේ. මම වෙන වෙනම ටයිප් කරපු එකනේ. මම ක්ලෝස් කරලා ආයෙ රන් කරන්න. දැක්කද? 13යි 5යි අගයන් දෙක පෙන්නලා තුන්වෙනි පේලියේ තමයි අවුල තියෙන්නේ. මේ අන්තිම එකේ තමයි අවුල තියෙන්නේ. ඒකට අදාළව තමයි error එක පෙන්නන්නේ. දැන් මම මෙතන global x, y කියලා දීලා